යළිත් වාද පිටිය සමගයි ඔබ එකතු වෙන්නේ. අපිට අවසාන අවස්ථාව තිබෙන්නේ පෙරවට තරම් ලොකු වෙලාවක් ලැබෙන්න දුන්නාට මේ වටේ බොහෝ දේවල් කියන්න පුළුවන්. ඒ ජෝතිෂ මහත්තුන් සුදුසාමිතුමා ඇතුළු සූදානම් ඉන්නවා. මේ දේවල් ඔබට කියන්න යනුව පානදුරේ ප්‍රශාන්ත් මාලදිගේ මහත්මයා අවසන් අවස්ථාවේ මම කැමති ඔබතුමාගේ අවසාන කරුණු ටික දැනගන්න. ඔව් ඇත්තම කිව්වොත් මේ අධ්‍යාපනයේ සම්බන්ධව මම කතා කළේ ලබන අප්‍රේල් මාසය වෙනකම් මේ තියෙන ගැටලුකාරී තත්ත්වය සමනය වෙන්න අවශ්‍ය කරන්නා වූ යම්කිසි නීතිමය ක්‍රමවේදයන් සම්පාදනය වෙනවා. ඉන්පසු මේක අධ්‍යාපනයේ ක්‍රමවේදයන් සම්පාදනය වුණා කියලා මේ අධ්‍යාපනයේ තියෙන සියලු ප්‍රශ්න නිරාකරණය වෙන්නේ නැහැ. උද්ඝෝෂණය කරයි ඒව සාමාන්‍යයෙන් කවදත් අනාදිමත් කාලෙක ඉඳන් වුණා. අපි ඉගෙන ගන්න කාලෙත් ඒවා තිබුණා. නමුත් ඒවයි වෙනසක් වෙනවා කියන එක මම අපේක්ෂා කරන්නේ. නමුත් මේ දැනට තියෙන ගැටලුකාරී තත්ත්වයන් සහ අවුල්කාරී තත්ත්වයන් වලට යම් කිසි විසඳුමක් ලැබෙනවා ඉන්පසුව. කාටත් පිළිගත හැකි සාධාරණ විසඳුමකට එළඹෙන කාල පරිච්ඡේදයක් වෙනවා. විශේෂයෙන් මම සඳහන් කරා මේ වසවිස වර්ගවලින් මිනිස්සුන්ට වෙන හානි වැඩි වෙන කාල පරිච්ඡේදයක්. විශේෂයෙන්ම ආහාර විෂ වීම, ජලය විෂ වීම නිසා හටගන්නා රෝග තත්ත්ව බහුල වෙනවා. සමීර රෝග විශේෂයෙන් ව්‍යාප්ත වෙනවා. මේ නිසා ඔබ විශේෂයෙන් මතක තියාගන්න ඕන ඔබ ජලය ආශ්‍රිත කරන යම් කිසි වෘත්තියක ව්‍යාපාරයක නිරත වනවා නම් ඒ වගේම ඔබ පොහොර සම්බන්ධයෙන් හෝ යම් කිසි කෘෂි රසායන ද්‍රව්‍ය සම්බන්ධයෙන් කරන යම් කිසි ව්‍යාපාරයක හෝ යම් කිසි වෘත්තියක නිරත වෙනවා නම් ඔබ ඔබගේ පුද්ගලික ආරක්ෂාව වගේම සමාජ ආරක්ෂාව පිළිබඳවත් වැඩියෙන් සැලකිලිමත් වෙන ස්වභාව ධර්මයේ ආරක්ෂාව පිළිබඳවත් වැඩියෙන් සැලකිලිමත් යුතු කාල පරිච්ඡේදයක් වෙනවා. ඒ වගේම මේ පවතින නීති රීති පද්ධතියේ ප්‍රබල වෙනස්කම් සහිතව මීට වඩා බලවත් නීති රීති සම්පාදන කාල පරිච්ඡේදයක් වෙනවා එළඹෙන කාල පරිච්ඡේදය. මේ නිසා රජයේ ආරක්ෂාවට වගේම පුද්ගලික ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් විශේෂ නීති රීති සම්පාදනය බල සම්පන්න නීති රීති. මේ නිසා ඒ නීති රීති විශේෂයෙන්ම මේ රටේ තියෙන උත්තරීතම ආයතනයක් වන මේ පාර්ලිමේන්තුව හරහා ඒවා සම්මත වෙලා ඒවා කිසිවෙකුට නොසැලවිය හැකි ආකාරයට සම්මත වෙන කාල පරිච්ඡේදයක් ඉදිරි කාල සීමාවෙදී බලා ගන්නට පුළුවන්. ඒ වගේම රටේ අභ්‍යන්තරයෙන් බාහිර ප්‍රශ්න කලහකාරී තත්ත්ව ඒවා විසඳීම සඳහා බුද්ධිමත්තුන් මෙන්ම ත්‍රිවිධ හමුදා ප්‍රධානීන්ගෙන් යෝජනාවකින් සැලසුමකට අනුව පාර්ලිමේන්තු අනුමැතියක් ලැබෙන කාල පරිච්ඡේදයක් වෙන මින් අදහස් වෙනවා. පැහැදිලිවම යම් විරුද්ධවාදී විරුද්ධ පිරිස් නැගීටින කාල පරිච්ඡේදයක් බව මම මේවා නිවසේ සිටම සකස් කරගෙන ආවේ. මොකද එවැනි කාල පරිච්ඡේදයක් ඉදිරියේදී දකින්න පුළුවන්. මේ නිසා ඇත්තටම රටේ ජනතාවගේ සහ පවතින
ආරක්ෂා වෙනුවෙන් නව නීති සම්පාදන කාල පරිච්ඡේදයක් වෙනවා. ඒ වගේම විදේශීය බලපෑම් සම්බන්ධයෙන් කතා කරනකොට බලපෑම් සෑහෙන පමණකට ඇති වෙන කාලයක්. නමුත් මේ තත්කාල මොහොතේදී අපි මතකයි මේ 1983-84 කාලෙත් යම් කිසි විදියකින් රටේ පවතින නීති රීති පද්ධතිය මේ අස්ථාවර වෙන ආකාරයේ ග්‍රහපීඨින් යෙදුණා. ඒ කාලේදී සිදුවෙච්ච සිදුවීම් මම හිතන්නේ ඒ කාලේ ජීවත් වෙන අයට මතක ඇති. නමුත් රජය බොහොම ශක්තිමත් ආකාරයට ඒවට මුහුණ දෙමින් දුෂ්කරතා මැද්දේ ඒවකට අවශ්‍ය කරන නීති සකස් කරමින් කටයුතු ඉදිරියට ගෙන ගියා. එවැනි කාල පරිච්ඡේදයක නැවත අවස්ථාවක් තමයි ඊට වසර 29කට පසුව මේ වර්තමානයේ ඇති වෙලා තියෙන්නේ. ඉතින් එකම දේ නැවත සිදුවෙන ස්වභාවයක් තමයි ඇත්තටම එක්තරා විදිහකට නම් අර point and circle method යම් කිසි ලක්ෂයක් වටා කරකවන පදනමක් මත සිදුවෙන මේ දාමයක් තමයි සිද්ධ වෙන්නේ. මිස විශේෂයෙන් කියන්නට ඕන මේ එළඹෙන වර්ෂය තුළදී අපේ රටේ ඉන්න ප්‍රභූවරුන් බොහොම ආරක්ෂා විදු කාල පරිච්ඡේදයක්. නමුත් විශේෂයෙන්ම මේ යෙදෙන ග්‍රහපීඨින් ස්වභාවය අනුව රටේ නායක කාරකාදීන් මීට වඩා බොහොම බුද්ධිමත් සහ ඥානාන්විතව කටයුතු කරන මොකක්ද පෙන්වුම් කරනවා. මොකද හේතුව අපේ රටේ විශේෂයෙන්ම ග්‍රහපීඨින් මනෝ සලකා බලනකොට ලග්නාධිපති ග්‍රහයාගේ තියෙන බලය සහ ශක්තිය, ඒ වගේම අප්‍රේල් මාසයේ වෙන විට අපේ රටට පමණක් බලවත් වෙන සූර්යයා මුළු ලෝකෙටම සූර්යයා බලවත් වෙන එක හරි. නමුත් අපේ රට තමයි පළමුවෙන්ම බලවත් වෙන්නේ. අපේ කුඩා දිවයිනෙන් තමයි මම කලින් කිව්වා සූර්යයා මුලින්ම දක්ෂිණාර්ධ ගෝලයේ සිට උත්තරායණයට එනකොට මුලින්ම මේ දෙවුන් දොර හරහා මේ දෙවි නුවර හරහා තමයි අපේ රටට ඇතුල් වන්නේ. ඒ ඇතුල් වීමත් සමගම අපේ රටේ තියෙන ශක්තිය සහ බලය වර්ධනය එම කාල පරිච්ඡේදය තුළදී කුමන බාධක සහ අවිරතතා පැමිණියත් ඒ බාධක මැඩගෙන කටයුතු කිරීමේ ශක්තියක් සහ බලයක් උදා වෙනවා. මේ සුළං රාष्ट्रයෙන් අනතුරුදායක තත්ත්වයක් ඇති වෙනවා කියන එකේ සම්පූර්ණ සත්‍යයක් තියෙනවා. ඒකේ හේතුව මේ සෙනසුරු තමයි සුළං නියෝජනය කරන්නේ. වායු ධාතු නියෝජනය කරන සෙනසුරු විසින්. ඒ සෙනසුරු බලවත් වූ කාලයකදී රවි ග්‍රහයා දුබලත්වයකට පත් වුණොත් යම් විදිහකින් දැන් මම කිව්වා මේ සූර්ය ග්‍රහණයත් එක්කම රවි දුර්වල වුණා. ඒ රවි දුර්වල වීමත් සමගම රවිගෙන් තමයි ශක්තිය ඇති කරන්නේ. සෙනසුරුගෙන් තමයි වායු ධාතුව ක්‍රියාත්මක කරන්නේ. ඒ නිසා සුළංගේ තියෙන ක්‍රියාකාරීත්වය වැඩි වෙලා සුළංගෙන් සිදුවන අනතුරු සහ විපත්දායී තත්ත්වයන් වැඩි වෙනවා. ඒ සුළංගෙන් ඇති වෙන යම් හානිකර තත්ත්වයන් නැති වෙනවා. ඒ නිසා ඒ කියන කාලවකෝණ තුළදී මිනිස්සු ටිකක් ඔය වහලවල් එහෙම ශක්තිමත්ව හදා ගන්නවා ටිකක් හොඳයි කියන එක තමයි කියන්නේ මේ ඉදිරි කාල සීමාව තුළ. කෙසේ නමුත් ඒ සෑම දෙයකටම බොහොම නිර්භීත
නීතිය සහ දක්ෂ ලෙසට අපේ රටේ ජනතාවත් අපේ රටේ පවතින රාජ්‍යයත් මුහුණ දෙන්න බව ඉතා පැහැදිලිවම කියන්නට ඕන. හොඳයි. බෙහෙවින්ම ස්තුතියි ඔබතුමාට. ඒ අනුව ස්වාමී කනගරත්නම් කාලි කනගරත්නම් ස්වාමීතුමා කැමති ඔබතුමාගේ අවසන් අවස්ථාවේ අපේ දරුවෝ වෙනුවෙන් ඔබතුමා කියන විදිහට අනුකම්පාවෙන් මොනවා හරි ඉදිරියේ දැක්මක් මම වැඩිපුර රටේ ජනතාව ගැන තමයි සිතන්නේ. දේශපාලන මාතෘකා මිනිස්සු ඒ පැත්තට යන්නේ නෙමෙයි. මොකද ඒ දරුවෝ ඒකට යන්න ඕනේ ඒකේ හොඳ නරක එක නම් හොයාගන්නට ඕනේ. මේ දරුවෝ කියපු වගේ අපේ ළඟට ඇවිල්ලා ප්‍රතිඵල අනුකොට අපි අනිවාර්යෙන් කියනවා. මෙම පොඩ්ඩක් පරිස්සම් වෙන්න. මම කියන්න කැමති අපේ දූ දරුවන්ට මේ ජෝතිෂය කියලා කියන විට මේ ග්‍රහයන්ගේ ක්‍රියාව ගමන් කරන ක්‍රියාව එක්කෙනාට එක්කෙනා බලන ක්‍රියාව එහාලා බලවත් වෙන නැගත් බලය මේ අනුව තමයි ජෝතිෂ කෙනෙකුට උත්තර දෙන්නට පුළුවන්. දැන් අපි කෙනෙක්ව අපේ ළඟට හොයාගෙන එනකොට එයාලගේ කේන්ද්‍ර පල්ල එකලන්ට කරන්න පුළුවන් උත්තර හොඳ අහකට බලන්න. අපි මම කියන්න 100% දෙන්න පුළුවන් 150යි. 100% දෙන්න මම බ්‍රහ්මේ. මම බ්‍රහ්ම දෙවිතුමා මම බලලා තියෙන මන්තම ඔක්කොම විනාශ කරන ඔක්කොම කතාන්ද එහෙම මට කියන්න බෑ. මට මේ කොයි ජෝතිෂ මාතෘකාවට දෙක කියන්න බෑ කියන එක හින්දු ධර්මයේ සාපේක්ෂව තියෙන එක කතා කරන අපේ වෙලා මැදි කෙසේ වුණත් තවත් එකක් මම කියන්නට ඕනේ. මේ රට ගැන අපි කතා කරනකොට නැත්නම් ලෝකය ගැන කතා කරනකොට අපි කියන අනාවක නැත්නම් වෙච්ච දේවල් අපි කියනකොට වැඩිපුර අපි උනාට පස්සේ තමයි කියන්නේ. මේ ජෝතිෂ විස්තර කරන විද්‍යාවේ තේමයි. දැන් අපි කියමුකෝ 2004 සුනාමි ආවා අපිට. 2004 සුනාමි එනකොට සුනාමි ආවට පස්සේ කිව්වේ ඒතර විද්‍යාව හොයද ගියේ. ජෝතිෂ මාතෘකාව කොයිද ගියේ? කවුරු කොතනවත් ඊටපු තැන විද්‍යාව නමුත් ආවට පස්සේ තමයි ඒ හමුතුරු ගැන කිව්වේ. තවත් කිව්වොත් ජපාන් රටේ සුනාමි එකක් ආවා. පෑ භාගයට දෙන්න ඕන සුනාමි එන්න යනවා කියලා කිව්වට කියන්න ඉවර කරනකොටම ඔක්කොම අරගෙන ගියා. මේක තමයි හින්දු ධර්මයේ කියවෙන්නේ පුතේ. ඒ කියන්නේ බ්‍රහ්ම දෙවිතුමා මවනවා විෂ්ණු දෙවිතුමා අරසා කරනවා ශිව දෙවිතුමා විනාශ කරනවා. මේ ක්‍රියාව එන ලෝකෙ මොන දෙයක් පැවතුනාද ඒ දේ ක්‍රියාත්මක වෙලා විනාශ වෙන්න ඕනේ කියලා ලස්සනට පැහැදිලි කරලා හින්දු ධර්මයේ ඒක තමයි දැනුත් වෙන නිසා මේ වගේ ලෝකෙට සිදු වෙන සුභානතුරු නැත්නම් රටට වෙන සුභානතුරු මේ විදිහට තමයි වෙන්නේ හන්නේ කියලා කියන්නේ අනාවකට නික සුළුෙන් කියන්න පුළුවන්. වුණාට පස්සේ තමයි මේ වගේ දේවල් උදාහරණයක් මම කියන්නම්. මගේ වාස්තු පැත්තේ මම
කියන්න යනවා නම් ලෝක සිතියමේ මැදස්ථාන බලවත් වෙලා ඉන්නේ දෙකන ලංකා සිට මැදස්ථාන බලවත් වෙලා ඉන්නේ සූර්ය දෙවිතුමා. එතකොට ඒ කොයිද මැද ලංකා මැදස්ථාන මාතලේ. එහෙනම් මාතලේ ස්ථානයේ සූර්ය ග්‍රහතුමා සෙනසුව බලනකොට වැඩිපුර මේ පාර බලපු මාතල ප්‍රදේශේ. එනම් සූර්ය එතන බලවත් වෙලා ඉන්න නිසා මේ වගේ ජෝතිෂපද ගොඩාක් දේවල් කියන වගේම වාස්තු පැත්තෙන් කියන්න පුළුවන්. මේක අපේ දක්ෂකම. මේක ඉගෙන ගත්ත දොස්තර මාතුරු 10 දෙනෙක් ඉන්න පුළුවන්. නම් එක්කෙනා දෙන්නයි දක්ෂ වෙන්නේ. ඒ දක්ෂ වෙන්නේ එයාලා නිකන් මම දක්ෂ කියනවා නෙමෙයි. එයාලගේ ක්‍රියාව පෙන්වන්න කරලා තන පෙන්වන වගේ අපිට කියන ජෝතිෂ මාතුරු අපිට කියන්න පුළුවන්. මේ වගේ වැඩිපුර දැන් අපේ බණ්ඩාර මාත්‍ය කියන්න ගිය ගොඩාක් කතාව කියන අන්තිමට අපේ සෝමහාමුදුරුවෝ ගැන අපිට කතා කළා. ඒතකොට මේ ඔක්කොම වුණාට පස්සේ තමයි අපි කියන්න පුළුවන් මේ අවුරුද්දේ මේ දේ වුණා. මේ අවුරුද්දේ මේ දේ වුණේ මේ ග්‍රහ නිසා මේ ග්‍රහ පිටින් නිසා තමයි වුණේ කියලා කියන්න පුළුවන්. මේ වගේ තමයි මේ නිසා තමයි සමහරු දැන් අපි පහුගිය ගාලේ බැලුවොත් ගොඩක් කනාවක් කිව්වා. මේ භූමිය පැලෙන්න යනවා කඳු කඩාගෙන යන ඔන්න විනාශ වෙන මොනවද නැහැ. එනකොට ඒවා බොරු කියන්න බෑ. නමුත් කියන එක බොරු වුණා. දැන් ලෝක විනාශ වෙනවා කියන එක බොරු කියලා තමයි කියන්නේ. නමුත් කියන එක්කෙනා බොරු කියපු නිසා අපි ඔක්කොම බොරු වෙන්න බෑ. මොකද අපි කිව්වේ නානාවක් කොහොමද වෙන්නේ යනවා කියලා. ඒ මම නම් කිව්වේ නැත්ත වශයෙන්. මම කිව්වේ රාහු ග්‍රහතුමා සෙනසුරු ග්‍රහතුමා එකතු වෙන්නේ යන නිසා මේක අවුරුදු 10කට පස්සේ මේ දෙන්න එකතු වුණේ බලවත් වෙන්නේ යන්නේ. මේ වගේ බලවත් වෙන්නේ යන නිසා අනිවාර්යෙන් රටට දුක් කරදරවලට මුහුණ දෙන්නට ඉඩ තිබෙනවා. රටට තමයි දුක් කරදරවලට මුහුණ දෙන්න ඉඩ තිබෙන එක මම උත්තර කියන්න දේශ මොකද මම දේශපාලනකට කතා කරන්න බෑ. මොකද මම පූජකතුමෙක්. ඒ විතරක් මම පූජකතුම මොන පූජකද හින්දු පූජකතුමෙක්. හින්දු පූජකතුම ගොඩාක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද මම මේ කතා කියන්නේ වැඩිපුර බෞද්ධ සමාජයට. දැන් මට පොඩ්ඩක් පාරල් ගන්න සම්මාල් ජෝතිෂ මාතුරු ගන්න පාරව. මොනවාද ගන්න පාරව අපේ බෞද්ධ රට කොහොමද මෙයා මේවා කියන්නේ. දැන් කවුරුත් ඉතා බලන්නේ මේ ජෝතිෂ කියනකොට හින්දු ධර්මයට ගොඩාක් සම්බන්ධ වෙලා තියෙනවා කියන එක. දැන් මම අර ආපු ගම අර දරුවගාවා මොකද අර දරුවගට යන්නේ මොන එක විදිහ මං වගේ තිබුණා. තමයි කිව්වේ මම කාලේ මෑණිය හදානවා සාමිතුමනේ කාලේ මෑණිය ඉන්නවා ලොකු දේවාලයක්. කවුද ඉන්දියන් කට්ටිය කොවිල තදලා තියෙන්නේ. එතකොට එයාගේ යම් කිසි විශ්වාසයක් නේ. නමුත් ඒ විශ්වාසය ඔක්කොම තිබේ කියලා කියන්න බෑ. එතකොට මේ වගේ දේවල් වෙනකොට අපි ගොඩාක් පරිස්සම් මම ගොඩාක්
නමුත් මේ පැත්තට මම යන්න කැමති වෙන නිසා මේ වගේ වාද වේද වෙනකොට වෙනස් ස්වාමීන් වහන්සේලා කතා කරන වෙනස් ජෝෂි වහන්සේලා කතා කරලා මේ වැඩේ කරන්න. හොඳයි. අපි දැන් මේ වෙලාවේදී අපි කිසිම අවස්ථාවක දේශපාලනික වශයෙන් කතාවක් ඇති වෙන්නේ නැහැ. හැබැයි දේශපාලනික වශයෙන් බොහෝ දේවල් තුමාට කියන්න පුළුවන්. දන්නවා ඒ සම්බන්ධයෙන් එහෙම කැමති දේශපාලඥයෝ ඉන්නවනම් එතුමා හම්බෙන්න පුළුවන්. එතුමාට ගොඩක් දේවල් ඒ සම්බන්ධයෙන් අනාවයි කියන්න පුළුවන්. ස්තුතියි ස්වාමීතුමා. ඔබතුමාට අපි කෙටි විරාමයකට යමු වෙලා අවසාන අවස්ථාවට.